Hello boys, welcome to back STH YT Sinhala YouTube channel. ඉතින් මචං අද ගෙනල්ලා තියෙන සුපර් කවුද ගේම් එකක්. ඉතින් මචං මම මේ එකම ටේප් එක ගන්න හතරවෙනි පාර. හරි බොයිස්, ඉක්මනට නම් අපි යමු වීඩියෝ එකට. මචං අපි මුලින් දින අපිට මිෂන් එක ප්ලේ කරන්න තමයි. හරි යමු යමු. අශියා ගෝන් ටික් ටික් ටික්. නැවත යමු ඔතන. ඉතින් බොයිස් අපි මිෂන් එක කරන්න. හරි අපි මිෂන් එක බාර ගමු. හරි බොයිස්, ඉතින් මචං මිෂන් එක ගත්ත ගමන් තියෙන්නේ දාමරික වගයක් ඉන්නවලු. මොකද අර අපේ නගරයට ඇතුල් වෙන තැනින් දාමරික වගයක් ඉන්නවා කියලා ඒගොල්ලෝ විනාශ කරන්න තමයි තියෙන්නේ මචං. විනාශ කරලා කිව්වට මචං පරද්දලා අපිට එන්න කියලා තමයි තියෙන්නේ. අපි බලමු මට පරද්දන්න පුළුවන් වෙයිද බැරි වෙයිද කියලා. හරි මං අශ්ෂා ගෝන් ටි ටි ටි. මේ කොන්ට්‍රෝල් හුරු නෑ බොයිස්. මොකද මම මේ දවස් ගාණක් මචං අපේ ගමේ ගිහිල්ලා හිටියේ. මොකද මං ෆෝන් එක ඇල්ලුවේ මන්ද මචං ගමේ අල්ලන්න දෙන්නේ නෑ ෆෝන් එක. ආත් තමන් ආච්චි කෑ ගහනවා මොකද්ද ඔය කරන්නේ තියපන් ෆෝන් එක කියලා. ඉතින් බොයිස් අඩෝ මැරුණ ගියහන්කෝ. අඩෝ උන්ගේ ගන්න එක ටාට. හරි රිස්පොන් අම්මට උඩු දැන් දැක්කේ බං. HP දෙකයි තිබිලා තියෙන්නේ. හරි මචං අපි මිෂන් එක පටන් ගමු. යමන් ගන්න එක ගනින්න මරණත පුර මේ පාර. හරි බොයිස් ඉතින් පොඩ්ඩක් මේ හතරට මේ මේක හතර පාරක් කළා මට පට්ට මහන්සි. හරි එකෙක් ඩවුන්. හරි මචං අනික කෝ? අනික මචං මෙන්න මෙතන ඉඳන් කෙල්ලෙක්ට පලයන් කෙල්ලෝ අහිංසක. හරි මචං ගැහුවා මැරුන්නේ නෑ. ආයෙ ගැහුවා ආ මැරුණා. හරි බොයිස් ඉතින් මචං මිෂන් කම්ප්ලීට් කරපු හින්දා මට රිවෝඩ් එක හම්බුණා මිෂන් එකේ. හරි මචං දැන් මුන්ගෙනුත් මචං මැරුණා ලූට් හම්බ වෙනවනේ. අපේ ලූට් එක ගමු. ඉතින් බොයිස් මේකේ සීන් එකක් තියෙනවා. මේ සීන් එක සීන් එක නෙමෙයි. මේකේ MB 23 මේ කවුද බොයි ගේම් එක. කවුද බොයි කියලා ගේම් කියලා ගහම එනවා මේක. හරිද මචං? දැන් මචං මෙතනත් අපිට මිෂන් එකක් තියෙනවා කියලා ඒකත් කරන්නලු. ඉතින් මචං මුලින්ම අපි මිෂන් එක කරනවද නැද්ද? කරමු. යන් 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 යන්. හරි මචං ලොගින්. හරි බොයිස්. මට උඩ ලස්සන නගින මිෂන් එක දීලා තියෙන්නේ බං. ආ කියන්න මොකක්ද දෙන්න ඕනේ? හරි. අපි අය මිෂන් එක කරන්න යමු. අනික යම පොල්ලි ගොනු හැතේ වල වෙලා මොකද්ද කිව්වේ මට තේරුණෙත් නෑ ඈ. ඒ මචං මිෂන් එකේ තිබ්බි තියෙන මචං අර ගන් එකෙන් ෂූට් කරලා අර මට තියෙන ට්‍රේනින් වෙන්නවා කියලා. මට ට්‍රේනින් ගත්තා වගේ. හරිද මචං? රැන්ක් ඉතින් බොයිස් බැක්ග්‍රවුන්ඩ් මියුසික් ඇහෙනවා ඇති ගණන් ගන්න එපා. හරි බොයිස් රවුන්ඩ් පළවෙනි එකේ තියෙන්නේ. හරි ගැහුවා වැදුන්නේ නෑ නේ බං. හරි ගැහුවා හෙඩ් ෂොට්. හරි හරි උඩ් ඩවුන්. වැදුන්නේ නෑ. ඔව් අඩු වදින්න නැතුව ගියා බං දුකයි. උඹට ගහනවා. ආ ගැහුවා ගැහුවා. 40 මචං දෙකක් වැඩි වුණා. ගැම්මට මරන් කනවා යකෝ. හරි. හරි. මොන මචං 55ක් අප් වුණා. ලෙවල් 3. ඊට මචං අප් කරන්න ඕන 330ක්. හරි හෙඩ් ෂොට්. මචං 85යි රවුන්ඩ් 4 වෙනි එක. දැන් මට ඒක 600ක් අප් කරන්න ඕනේ බං. ඕක තමයි මචං මට බැරිම ඔය වගේ ගමන් කරන ඒවා නම්. කොහොමද මචං කොහොම හරි ගහන්න බලමු මචං. මිෂන් එක තමයි වැදගත් වෙන්නේ. හරි බොයිස් මං මචං අරුවට ගහන්න ඕනේ. හරි ඔළුව ඩවුන් කරා. මට නම් බැරි වෙයි මචං මේක. මට හිතෙන්නේ නෑ මට මේ ලෙවල් එක පාස් කරන්න පුළුවන් කියලා. මට බෑ. මං හිතන්නේ මට මේ ලෙවල් එක පාස් කරගන්න බැරි වෙයි. ආ හරි ඒකත් හරි. ලෙවල් එක පාස් කරගන්න පුළුවන් වුණොත් ගැම්මක්. ආ බෑ. හරි මචං ලෙවල් ඔෆ්. හරි මිෂන් පාස්ලු. ඉතින් මචං මම හිතුවා අදට වීඩියෝ එක එන්ඩ් කරන්න ඕනේ කියලා. ඉතින් මචං මගේ පළවෙනි චැනල් එක නැති වුණා. උඹලට පුළුවන් නම් මගේ චැනල් එක තිබ්බ සබ්ස්ක්‍රයිබ් කරන්න මේකට අරන් දෙන්න බලන්න. මොකද මචං පළවෙනි චැනල් එක නැති වුණා මගේ ෆෝන් එක කැඩුනා. මචං ෆෝන් එක මචං ඊමේල් පාස්වර්ඩ් මම මුකුත් අරන් තියාගත්තේ නෑ. අද අර ඉතින් කැඩෙන්නේ නැති. කැඩෙයි කියලා හිතුවේ නෑ. මං ඉතින් මචං ඊමේල් පාස්වර්ඩ් නෑ. ඉතින් ෆෝන් එක අල්ලා ගියා අපිට මේ ගෙවල් අස්සට යන්න බැරිද බං. මචං මේ පාර චැනල් එකවත් මේ පාර චැනල් එකේ ඊමේල් පාස්වර්ඩ් ඔක්කොම මං ගාව තියෙනවා. ඉතින් බොයිස් මේ පාර චැනල් එකත් කලින් තිබ්බ වගේ සබ් ගයිඩ් 47ට අරන් යන්න මං හිතනවා. අදට ගිහිල්ලා එන්න හැමෝටම ජය වේවා..